dreams. We all have aspirations. We all have dreams of a better future, a better career, a better household. And one of the ways we can achieve these dreams is by, of course, a better education. A better education can be better, not just for us, but for the entire nation as a whole as well. So in this journey of knowledge, in this journey towards wisdom, we are ready yet again to get started with ITN Satra Smart Mind Quiz Program. ආරම්භ කරන්නට මත්තෙන් අපි මුලින්ම බලමු අද අපිත් එක්කතු වෙන මේ පුංචි දුවල පුතාලා කවුද කියලා. වසර 42ක් පුරාවට දැය දූ දරුවන්ට දැනුම බෙදා දුන් සතර ආයතනයත් එක්ක තමයි අපි ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ඔබ වෙත ගෙනෙන්නේ. ඉතින් ආරම්භ කරන්නට මත්තෙන් ඕගලන් හැමෝටම මුලින්ම කියලා ඉන්න ඕනේ අපේ පුංචිම පුංචි පැංචන්ට තියෙනවා සතර පැංචා පුවත්පත. පෙරපාසල් දරුවන්ට සමනල සතර, පළවෙන ශ්‍රේණියට සිඟිති සතර, දෙක ශ්‍රේණියට මිහිරි සතර, ඒ වගේම තුන්වෙන ශ්‍රේණියට ටිකිරි සතර, හතරවෙන ශ්‍රේණියට හතල සතර, පහ ශ්‍රේණියට පහ ශිෂ්‍යත්ව සතර, ඒ වගේම 11වෙන ශ්‍රේණියට සාමාන්‍ය පෙළ සතර කියලා පුවත්පත් රාශිය මාසිකව සතර ආයතනයේ වෙතින් ඔබ වෙත ගෙනෙනවා. ඉතින් අරගන්න කියවන්න දැනගන්න ජයගන්න සතර වෙතින් තමයි මේ විශේෂ පණිවිඩය. හොඳයි. ඉතින් අපි මේ පුංචි දුවල පුතාලා දා අපිත් එක්කතු වෙලා ඉන්නේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ආරම්භ කරන්න. ඉතින් ඔගොල්ලෝ හැමෝම දන්නවා අපේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහනේ ප්‍රධාන ප්‍රශ්න වට දෙකක් තියෙනවා. නමුත් මේ ප්‍රධාන ප්‍රශ්න වට දෙකට අවතීන වන්නට මත්තෙන් අපි පවත්වනවා තෝරා ගැනීමේ වටයක්. මේ තෝරා ගැනීමේ වටෙන් තමයි මේ කුමන දුවද පුතාද මුලින්ම පළමු වටේ ප්‍රශ්න වලට උත්තර දෙන්නට අපි තෝරගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම බලමු අපේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහනේ තෝරා ගැනීමේ වටය අපි පවත්වන්නේ කොහොමද කියලා. All right, so we are ready to get started with our selection round. So what we're going to do is in this television screen that you see right over here, we're going to show you four photographs, right? And these four photographs will be named A, B, C and D. So what you have to do is you have to remember what A was, what B was, what C was and what D was. So we're going to give about 10 seconds for you all to remember that. And when the time is up, what we're going to do is we're going to shuffle those four photographs. So they'll be in different places. So what you have to do is as fast as you can in the computer screen that's right in front of you, you have to put those four photographs back in its original order and press the submit button. So the person who does this the fastest will be the winner of our selection round. හැමෝටම තේරුණාද? හොඳයි. ඉතින් අපේ දුවල පුතාලා හැමෝම දැන් සූදානම් අපේ තෝරා ගැනීමේ වටේ ආරම්භ කරන්න. So I want all of you to touch the screen once and log into the system so that we can start our selection round. Right, so all of our little girls and boys have successfully logged into the system. So we're going to display the four photographs in the television screen now. A. Ruwanvali Saya, B. Sigiriya, C. Dalada Maligawa, D. Sri Mahabodhiya. හොඳට මතක තබා ගන්න A කුමක්ද, B කුමක්ද, C කුමක්ද, D කුමක්ද කියලා. හොඳයි, ඔබට ලැබෙන කාලය දැන් අවසන්. අපි දැන් මේ ඡායාරූප හතරෙහි අනුපිළිවෙල වෙනස් කරලා පෙන්වනවා. හොඳයි හැකිතරම් ඉක්මනට මේ චාරූප හතර මුලින් තිබූ අනුපිළිවෙලට සකස් කරලා සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කරන්න. Right, so the time is up. I think all of our little girls and boys have successfully submitted their answers for the selection round. So we're going to take a short commercial break, but when we come back, we're going to see who the winner is of our selection round. Welcome back. You're here with us at the ITN Satra Smart Mind Quiz Program. We have just concluded our selection round and we have the winners as well. But before we reveal who the winner is of our selection round, we have a very special message for all of you. පහ ශිෂ්‍යත්වයේ නිසැක ජය ගැනෙන සතර ශිෂ්‍යත්ව ජයමග විභාග පූර්ව විශේෂ ප්‍රකාශනයේ 2021 ප්‍රශ්න පත්‍ර කට්ටලේ දැන් නිකුත් වෙලා තියෙනවා. ඉතින් ජනවාරි මාසයේ ශිෂ්‍යත්වයෙන් දුවල පුතාලා හැමෝටම සුභාරංශයක්. ඉතින් අරගන්න කියවන්න දැනගන්න ජය ගන්න සතර වෙතින් තමයි මේ විශේෂ පණිවිඩය. Right, so we have the winners of our selection round all ready to show you. But before that, let's take a look at what the correct answer was in fact for the selection round.
හොඳයි. ඉතින් මෙන්න මේ තමයි හරි උත්තරේ. අපේ දුවල පුතාලා හරියට උත්තර දුන්නා නම් තෝරා ගැනීමේ වටේට මෙන්න මේ ආකාරයට තමයි මාක් කරන්න ඕනේ ඒගොල්ලන්ගේ ABCD පිළිවෙල. ඉතින් තෝරා ගැනීමේ වටේ අද දිනේ ජයග්‍රහණය කළා තියෙන්නේ අපේ ජනදිදුව ලකුණු පහ කිමි කරගෙන තමයි අපේ ITN 4 Smart Mind වැඩසටහනේ පළමු ප්‍රශ්න වටේට පිවිසෙන්නේ. හැමෝම ඔන්නෝ විදියට තමයි අපේ තෝරා ගැනීමේ වටේට ලකුණු අරගෙන තියෙන්නේ. ඉතින් දැන් අපි දන්නවා කවුද පළමු ප්‍රශ්න වටේ මුලින්ම ප්‍රශ්න වලට උත්තර දෙන්න අපි තෝරගෙන තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හැමෝම සූදානම් නම් අපි බලමු අපේ ITN 4 Smart Mind වැඩසටහනේ පළමු ප්‍රශ්න වටේට අපේ දූල පුතාලා කොහොමද උත්තර දෙන්න ඕනේ කියලා. හොඳයි අපේ පළමු ප්‍රශ්න වටේ ප්‍රශ්න කටල 6ක් තියෙනවා අපේ දුවල පුතාලා 6 දෙනාට. ඉතින් අපේ තෝරා ගැනීමේ වටේ ජයග්‍රහණය කළ අපේ ජනදිදුව තමයි පළමු ප්‍රශ්න කටලය තෝරගන්නේ. කුමන ප්‍රශ්න කටලද කැමති කියලා තෝරගන්නේ මුලින්ම අපේ ජනදිදුව. ඉතින් අපේ පළමු ප්‍රශ්න වටේ ප්‍රධාන ප්‍රශ්න 3ක් තියෙනවා. ඒ වගේම අතිරේක ප්‍රශ්න 2ක් තියෙනවා. ඉතින් මුලින්ම මේ ප්‍රධාන ප්‍රශ්න තුනට ලකුණු 5ක් 10ක් හෝ 15ක් වගේ ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ හරියට උත්තර දුන්නොත් ඒ වගේම අතිරේක ප්‍රශ්න ලබා ගන්න පුළුවන්. ඔබට පළමු ප්‍රශ්නයත් තුන්වන ප්‍රශ්නයත් අවසානයේදී පමණයි. ඒ වගේම අතිරේක ප්‍රශ්න වලට හරියට උත්තර දුන්නොත් වැඩි ලකුණු ප්‍රමාණයක් හිම වෙනවා. ලකුණු 20ක් හෝ 30ක් ලබා ගන්න පුළුවන්. හැබැයි හොඳට මතක තබා ගන්න ඕනේ අතිරේක ප්‍රශ්නයක උත්තරේ වැරදුනොත් ඒ ලකුණු ප්‍රමාණය ඔයගලගෙන් අඩු වෙනවා කියලත් මතක තබා ගන්නට ඕනේ. ඉතින් අපේ ජනදිදුවට තමයි අවස්ථාව තිබෙන්නේ ඇයි කැමති ඕනෑම ප්‍රශ්න කටලයක් මුලින්ම තෝරා ගන්න පුළුවන්. හැමෝටම තේරෙනවද කොහොමද උත්තර දෙන්න ඕනේ ප්‍රශ්න තෝරා ගන්න ඕනේ කොහොමද කියලා? Right, so I think all of our little girls and boys are ready to get started with the first round of questions of ITN 4 Smart Mind quiz program for today. ඉතින් අපි අහලා බලමු අපේ ජනදිදුවගෙන් කැමති කුමන ප්‍රශ්න කටලේ තෝරා ගන්නද? 4. හොඳයි. ජනදිදුව කැමති 4 වෙනි ප්‍රශ්න කටලේ තෝරා ගන්න. අපි බලමු එහෙනම් ජනදිදුවට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. ගොන් කවරියා යනුවෙන් හඳුන්වන්නේ ඒ මීගවයාය, බී මයිනාය, සී කිඹුලාය. තප්පර 10ක් තිබෙනවා ඔබට. ඒ කියලා අපිට උත්තරේ ලබා දෙන අපි බලමු කාලය අවසන් වුණාම ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. මේ අවස්ථාවේ නිවැරදි පිළිතුර නෙමේ ජනදිදුව අපිට ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර වේ යුත්තේ B මයිනයි. ඉතින් ලකුණු හම්බ වෙන්නේ නැහැ පළවෙනි ප්‍රශ්නෙට. නමුත් දැන් ජනදිදුවට අවස්ථාව තිබෙනවා ඔබ කැමති නම් අතිරේක ප්‍රශ්නයක් ලබා ගන්න. කැමති නම් අතිරේක එක ගන්න පුළුවන්. කැමති නම් අතිරේක දෙක ගන්න අවස්ථාව තිබෙනවා. කැමතිද? කැමති. අතිරේක එකද දෙකද? Extra 1. හොඳයි අපි බලමු එහෙනම් ජනදිදුවට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා. ඉරට්ටේ සංඛ්‍යාවක් සෑම විටම ඒ දෙකෙන් බෙදූ විට ඉතිරි නොමැතිව බෙදේ, බී දෙකෙන් බෙදූ විට එකක් ඉතිරි වේ, සී එකෙන් හා එම සංඛ්‍යාවෙන් පමණක් බෙදේ. තව තප්පර 3ක් තියෙනවා. ඒ කියලා අපිට උත්තරේ ලබා දෙනවා. නිවැරදි පිළිතුර තමයි මේ අවස්ථාවේ අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක අතිරේක ප්‍රශ්නයක්. ඉතින් ලකුණු 20ක් ජනදිදුව එකතු කර ගන්නවා. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. දළදා පෙරහැර පැවැත්මියම ආරම්භ වූයේ කිනම් රජු දවසද? ඒ කිත්සිරි මෙවන් රජු දවස, බී පළමුවන විමල ධර්මසූරිය රජු දවස, සී කීර්ති ශ්‍රී රාජසිංහ රජු දවස. ඒ කියන අපිට ඉක්මනටම උත්තරේ ලබා දෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා කාලය අවසන් වෙනවත් එක්කම. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ සී කීර්ති ශ්‍රී රාජසිංහ රජු දවස. ලකුණු හම්බ වෙන්නේ නැහැ දෙවනි ප්‍රශ්නෙට. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. සෙල්ලිපි කියවීමේ අති දක්ෂයෙක් වූයේ ඒ කුමාරතුංග මුනිදාස මහතා, බී සෙනරත් පරණවිතාන මහතා, CHM සෙනවිරත්න මහතා. B කියලා තමයි අපිට දුව උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. මේ වෙලාවේ අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 15ක් දුව එකතු කර ගන්නවා. දැන් තියෙනවා තව එක අතිරේක ප්‍රශ්නයක් ඉතුරු වෙලා. කැමතිද ලබා ගන්න? කැමති. කැමති. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවන සහ අවසාන අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා. උඩවැඩියා පාට පාට සුදු නාමල් හා අශෝක රෑ කුමාරී කොබෝලීල නිල් කටරොළු වැටපුරාම මෙහි රාත්‍රියට පිපෙන මල් වර්ග කීයක් ගැන සඳහන් වේද?
A දෙකකි B එකකි C තුනකි B B කියලා අපිට උත්තරේ ලබා දෙන අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා මේ වැරදි පිළිතුරු තමයි නැවතත් අපිට ලබා දීලා තියෙන ඉතින් ලකුණු 30ක් අපේ ජන දිදුව ඉතාමත් සාර්ථකව එකතු කර ගන්නවා ඉතින් ප්‍රශ්න අවසානයේ පළමු වටේ ඇයට ලකුණු 70ක් කියලා ලකුණු පූර්වයේ සටහන් වෙලා තියෙනවා මීළඟට ඉන්න අපේ තිසරංග පුතා තිසරංග කැමති කුමන ප්‍රශ්න කට්ටලය තෝරගන්නද තුන්වෙනි ප්‍රශ්න පත්‍රය හොඳයි තිසරංග පුතා තෝරගන්නවා තුන්වෙනි ප්‍රශ්න කට්ටලය අපි බලමු එහෙනම් ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා සත්ව ලෝකයේ පක්ෂීන් අතර පරපුටුවා ලෙස හඳුන්වන්නේ කවුරුද A කපුටාය B උකුස්සාය C කොහාය B B කියලා අපිට උත්තරේ ලබා දෙනවා අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර නෙමෙයි මේ අවස්ථාවේ අපිට ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ C කොහා. අපි බලමු එහෙනම් අපේ තිසරංග පුතා දැන් කැමතිද කියලා අතිරේක ප්‍රශ්නයක් ලබා ගන්න. ඔව් කැමති. අතිරේක එකද දෙකද? extra 1. extra 1. අපි බලමු එහෙනම් extra 1 ප්‍රශ්නය කුමක්ද කියලා. ඓතිහාසික රන්කොත් වෙහෙර පිහිටි නගරය වන්නේ A අනුරාධපුරය B පොළොන්නරුව C කුරුණෑගලය පොළොන්නරුව නැත්නම් B කියලා අපිට උත්තරේ ලබා දෙනවා අපි බලමු ඔහුගේ උත්තරේ හරිද වැරදිද කියලා නිවැරදි පිළිතුර තමයි අපිට ලබා දීලා තියෙන්නේ ලකුණු 20ක් එකතු කර ගන්නවා අපි බලමු එහෙනම් ඔබට ලැබෙන මීළඟ ප්‍රශ්නය දෙවැනි ප්‍රශ්නය කුමක්ද කියලා බුදුරජාණන් වහන්සේ වැඩ සිටි ධර්ම දේශනා කළ මැණික් පුටුව හෙවත් මිනි පළඟ නිදන් කර තැනූ දාගැබ් වහන්සේ මින් කුමක්ද? A සෝමාවතී දාගැබ B කැලණිය දාගැබ C මහියංගන දාගැබ C C කියලා අපිට උත්තර ලබා දෙනවා තිසරංග පුතා අපි බලමු ඔහුගේ උත්තරේ හරිද වැරදිද කියලා. මේවස්සාවේ අපිට ලබා දීලා තියෙන නිවැරදි පිළිතුර නෙමෙයි නිවැරදි පිළිතුර විය යුත්තේ B කැලණිය දාගැබ. අපි බලමු එහෙනම් මීළඟ ප්‍රශ්නය කුමක්ද කියලා. තම රාජමාලිගාව ඇතුලේ සීනුවක් එල්ලා තැබූ රජතුමා කවුරුද? A එලාර රජතුමා B දුටු ගැමුණු රජතුමා C කවන්තිස්ස රජතුමා B B කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ. තවත් අපර පහක් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. මෙවස්සාවෙත් අපිට නිවැරදි පිළිතුර නෙමෙයි ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ A එලාර රජතුමා. තව එක අතිරේක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා අපේ තිසරංග පුතාට කැමැතිද ලබා ගන්න? කැමැති. හොඳයි අපි බලමු එහෙනම් ඔබට ලැබෙන අවසාන ප්‍රශ්නය කුමක්ද කියලා හොඳට හිතලා බලලා උත්තර දෙන්න. හරි ගියොතින් ලකුණු 30ක් වැරදුනොතින් ලකුණු 30ක් අඩු වෙනවා. ශ්‍රී ලාංකික සෑම පුරවැසියෙකුම ඡන්දේ භාවිතා කිරීමට අදාළ නොවන ප්‍රකාශය තෝරන්න. A පදිංචිය සහතික කළ ග්‍රාම සේවා සහතිකයක් තිබිය යුතුය. B ඡන්දනාම ලේඛනයේ නම ඇතුළත්ව තිබිය යුතුය. C වයස අවුරුදු 18 සම්පූර්ණ කර තිබිය යුතුය. ඡන්දනාම ලේඛනයේ ඇතුළතව තිබිය යුතුය. B B කියලා තමයි හිතා කියන්නේ. නමුත් අපිට නිවැරදි පිළිතුර නෙමේ මේ අවස්ථාවේදී ලැබිලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ A පදිංචිය සහතික කළ ග්‍රාම සේවා සහතිකයක් තිබිය යුතුයි. ඉතින් ලකුණු 30ක් අඩු වෙනවා. මේක අතිරේක ප්‍රශ්නයක් නිසා ඉතින් ප්‍රශ්න අවසානයේ ලකුණු ඍණ 6ක් කියලා තමයි තිසරංග පුතාට ලකුණු පූර්වයේ සටහන් වෙලා තියෙන්නේ. මීළඟට ඉන්නවා අපේ රන්දීර පුතා. රන්දීර පුතාට ඉතුරු වෙලා තියෙනවා ප්‍රශ්න කට්ටල 1 2 5 6. කැමති කුමන ප්‍රශ්න කට්ටලයේ තෝරගන්නද? 2 දෙක රන්දිර පුතා තෝරගන්නවා දෙවැනි ප්‍රශ්න කට්ටලේ අපි බලමු එහෙනම් රන්දිර පුතාට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. තම නිල ඇඳුම ලෙස ගැලටිය භාවිත කරන්නේ A හෙදිය B හමුදා සෙබලා C පොලිස් නිලධාරියා. A A කියලා අපිට ඉක්මනටම උත්තරේ ලබා දෙනවා. තවත් අපර 8ක් ඉතුරුත් වෙලා තියෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. පිළිතුර තමයි අපිට ඉතාමත් ඉක්මනටම ලබා දීලා තියෙන්නේ ලකුණු 5ක් එකතු කර ගන්න. ඒ වගේම දැන් අපේ රන්දිර පුතාට අවස්ථාව තිබෙනවා කැමති නම් අතිරේක ප්‍රශ්නයක් වෙත යමු වන්න. extra 1 extra 1 හොඳයි. පළවෙනි අතිරේක ප්‍රශ්නය තමයි තෝරගන්න. අපි බලමු ප්‍රශ්නය කුමක්ද කියලා. සමිතියක විස්තර ලේඛනගත කරන්නේ A සභාපතිය B භාණ්ඩාගාරිකය C ලේකම්ය. C
සී කියලා නැවතත් අපිට ඉක්මනට උත්තරේ ලබා දෙන අපි බලමු උත්තරේ හරිද වැරදිද ලකුණු 20ක් හිමි වෙයිද කියලා. නැවතත් අපි තාමත් සාර්ථකව නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 20ක් පුතා එකතු කරගන්න අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. බුදුබණ අසමින් සිත සත පායේ කුරුපන කම්මැර පිය ඒ පායේ යන කවිය ඇතුළත් ග්‍රන්ථය වන්නේ ඒ ලෝවැඩ සංගරාව B සුභාෂිතය C සිරිත් මල්දම. ඒ කියලා අපිට උත්තරය ලබා දෙන අපි බලමු මේ උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර තමයි අපිට නැවතත් ලබා දීලා තියෙන්නේ තවත් ලකුණු 10ක් එකතු කරගන්නවා අපි බලමු එහෙනම් තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. අනෝදා ලෙස හඳුන්වන්නේ කිනම් පළතුරක්ද? A අලිගැට පේරය B ආතාය C කෙසෙල් වර්ගයක් කියලා. B කියලා අපිට උත්තරය ලබා දෙනවා නැවතත් ඉතාමත් ඉක්මනට තවත් අපර 7ක් තියෙනවා අපි බලමු හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 15ක් එකතු කර ගන්නවා අපේ රන්දිර පුතා දැනට ඌට ලැබිච්ච ප්‍රශ්න සියල්ලටම හරි උත්තරේ තමයි ලබා දීලා තියෙන්නේ. තව එක ප්‍රශ්නයක් තියෙනවා ඉතුරු වෙලා ඒ තමයි දෙවැනි අතිරේක ප්‍රශ්නය. දැනට ලකුණු 53ක් කියලා ලකුණු පුරුවේ දෙවැනි ස්ථානයේ ඉන්නවා. කැමතිද දෙවැනි අතිරේක ප්‍රශ්නය ලබා ගන්න? කැමති. කැමති. අපි බලමු එහෙනම් හොඳට හිතලා බලලා උත්තර දෙන්න ඔබට ලැබෙන දෙවැනි අතිරේක ප්‍රශ්නය මෙන්න. ඵලයේ වතුර පානයක් ලෙස යොදා නොගන්නා ශාකය වන්නේ A කිතුල් B තල් C තැඹිලි. B කියලා අපිට උත්තරේ ලබා දෙන අපි බලමු මොකද උත්තරේ හරිද වැරදිද කියලා. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන නිවැරදි පිළිතුර විය යුත්තේ A කිතුල්. ඉතින් ලකුණු 30ක් අඩු වෙනවා මේක අතරේක ප්‍රශ්නයක් නිසා. නමුත් ඉතාමත් හොඳට ඔහුට ලැබිච්ච ප්‍රශ්නවලට උත්තර ලබා දුන්න අපේ රන්දිර පුතා ලකුණු පුරුවේ ලකුණු 23ක් කියලා තමයි රන්දිර පුතාට දැන් සටහන් වෙලා තියෙන. ඒත් එක්කම අපේ දුවල පුතාලා 3 දෙනෙක් පළමු ප්‍රශ්න වටේ ප්‍රශ්නවලට උත්තර දීලා දැන් අවසන්. තවත් දුවල පුතාලා 3 දෙනෙක් ඉතුරු වෙලා ඉන්නවා. But before we get into the rest of the little children, we are going to take a short commercial break. We'll be right back. Stay with us. Welcome back. You're here with us at the ITN Smart Mind quiz program, and we have just concluded 3 little girls and boys in our first round of questions today. We have 3 more little ones to ask questions from today. But before that, we have a very special message for all of you getting ready for your scholarship examination in January. ඉතින් මෙවර ශිෂ්‍යත්ව විභාගයේ පෙනී සිටින දූදරුවන්ට ඉතා වැදගත් විෂය කරුණු රාශියක් සහ ඉලක්ක ප්‍රශ්න දහසකට අධික ප්‍රමාණයක් සහිත ශිෂ්‍යත්ව 4 විශේෂ විභාග කලාප පත්‍ර 2 දැන් ලබා ගන්න පුළුවන්. ඉතින් අර ගන්න කියවන්න දැනගන්න ජයගන්න 4 වෙතින් තමයි ඒ විශේෂ පණිවිඩය. Right, so we are ready to get back to our first round of questions. මේ ළඟට ඉන්නවා අපේ චනු මිදුව. චනු මිදුවට ඉතුරු වෙලා තියෙනවා 1 5 6 කියන ප්‍රශ්න කට්ටල 3. කැමති කුමන ප්‍රශ්න කට්ටලයටද? චනු මිදුව තෝරගන්නවා පළවෙනි ප්‍රශ්න කට්ටලේ. අපි බලමු එහෙනම් චනු මිදුවට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. දීවර කර්මාන්තයේදී පන්න කරනවා යනුවෙන් හඳුන්වන්නේ කුමක්ද? A දැල් අදිනවා B මසුන් මරනවා C මාළු විකුණනවා. B කියලා තමයි අපිට උත්තර ලබා දෙන්නේ. අපි බලමු ඒ උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර තමයි අපිට චනු මිදුව ලබා දීලා තියෙන්නේ. ඉතින් ලකුණු 5ක් එකතු කරගන්න. මේ වගේම දැන් අපේ දුවට අවස්ථාව තිබෙනවා කැමතිනම් අතිරේක ප්‍රශ්නයක් වෙත යමුවන්න. Extra one. අපි බලමු එහෙනම් පළවෙනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා. කන්ද කුමරිඳු ස්කන්ද කුමාර යන නම් වලින් හඳුන්වනු ලබන්නේ A ගණ දෙවියන්ය B කතරගම දෙවියන්ය C විෂ්ණු දෙවියන්ය. B කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු තවත් තප්පර 5ක් ඉතුරු වෙලා තියෙන උත්තරේ හරිද වැරදිද කියලා අපි බලමු. නිවැරදි පිළිතුර තමයි අපිට ඉතාමත් සාර්ථකව ලබා දීලා තියෙන්නේ. ඉතින් ලකුණු 20ක් එකතු කරගන්නවා. අපි බලමු මීළඟට ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. වඳුරෙකු වටුවෙකු හා ඇත් රජුනෙකු ගැන කියවෙන ජාතක කතාව කුමක්ද? A නලපාන ජාතකය B නන්දි විශාල ජාතකය C තිත්තිර ජාතකය.
තිත්තිර ජාතකේ නැත්නම් C කියලා තමයි අපිට උත්තර ලබා දෙන්නේ. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. තවත් ලකුණු 10ක් එකතු කර ගන්නවා. මීළඟට ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න. ශ්‍රී ලංකාවේ පිහිටි විශේෂ රෝහල් අතරින් ජාතික උණ රෝහල පිහිටි ප්‍රදේශය වන්නේ A ගොතටුව ප්‍රදේශයේය, B කොළඹ කොටුව ප්‍රදේශයේය, C වැලිසර ප්‍රදේශයේය. A A කියලා අපිට ශනමිදුව උත්තරේ ලබා දෙනවා. අපි බලමු හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. මීවරකේතර තමයි අපිට නැවතත් ලබා දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 15ක් එකතු කර ගන්නවා. ඉතින් චනමිදුව දැන් ඇයට ලැබිච්ච ප්‍රශ්න සියල්ලටම හරියට උත්තර ලබා දීලා තියෙනවා. තවත් එක ප්‍රශ්නයක් තියෙනවා ඉතුරු වෙලා. කැමතිද ලබා ගන්න? කැමතියි. අපි බලමු එහෙනම් චනමිදුවට ලැබෙන දෙවනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා. පැරණි ශ්‍රී ලංකාවේ රාජ අනුග්‍රහයකින් තොරව ඉදිකළ වැවක් ලෙස සැලකෙන්නේ A සොරබොර වැව, B අබය වැව, C තිසා වැව. ඒ කියලා තමයි අපිට උත්තර ලබා දෙන්නේ. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර තමයි අපේ චනමිදුව ලබා දීලා තියෙන්නේ. ඉතින් ලකුණු 30ක් එකතු කර ගන්නවා. පළමු ප්‍රශ්න වටේ ඇයට ලැබිච්ච සියලුම ප්‍රශ්න වලට හරි උත්තරේ අපිට ලබා දීලා ලකුණු 82ක් කියලා ලකුණු පූර්වයේ දැන් ඉදිරියටම ගිහිල්ලා ඉන්නවා අපේ චනමිදුව. මීළඟට ඉන්නවා අපේ සිත්මිදුව. සිත්මිදුවට තියෙනවා 5 හෝ 6 කියන ප්‍රශ්න කට්ටල දෙකෙන් කැමති එකක් තෝරගන්න පුළුවන්. 5. හොඳයි අපේ සිත්මිදුව තෝරගන්නවා 5වෙනි ප්‍රශ්න කට්ටලේ. අපි බලමු සිත්මිට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. මුනිවත රැකීම යනුවෙන් අදහස් වන්නේ කුමක්ද? A දෑස් පියාගෙන සිටීම, B මුහුණ වසාගෙන සිටීම, C නිශ්ශබ්දව සිටීම. B කියලා තමයි අපිට උත්තරය ලබා දෙන්නේ. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ C නිශ්ශබ්දව සිටීම. ලකුණු හම්බ වෙන්නේ නැහැ පළවෙනි ප්‍රශ්නෙට. නමුත් දැන් ඔබට අවස්ථාව තිබෙනවා කැමැතිනම් අතිරේක ප්‍රශ්නයක් ලබා ගන්න. කැමැතියි. අතිරේක එකද දෙකද? එක්ස්ට්‍රා 1. හොඳයි අපි බලමු එහෙනම් පළවෙනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා. විදුලි පණිවිඩයක් යැවීමේදී ගාස්තුව අය කරනු ලබන්නේ A දුර ප්‍රමාණය අනුවය, B වචන ගණන අනුවය, C වැයවන කාලය අනුවය. B කියලා අපිට ඉක්මනටම උත්තරේ ලබා දෙනවා. තවත් අපර 8ක් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර තමයි අපේ සිත්මිදුව ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක අතිරේක ප්‍රශ්නයක්. ලකුණු 20ක් එකතු කර ගන්නවා. අපි බලමු මීළඟට ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. බුදුහාමුදුරුවෝ අපි දකින් නැති බණත් අහන් නැති ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්නේ නැති ඒකයි තවමත් සංසාරේ යන ගීතය ගායනා කරනු ලබන්නේ A වික්ටර් රත්නායක මහතා, B පණ්ඩිත් අමරදේව මහතා, C සනත් නන්දසිරි මහතා. A කියලා අපිට නැවතත් ඉක්මනටම උත්තරේ ලබා දෙනවා. තව තප්පර 6ක් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු කාලය අවසන් වුණාම උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර තමයි අපිට නැවතත් ලබා දෙලා තියෙන්නේ. කැමති ගීතයක් මේක. හොඳයි. ඉතින් ලකුණු 10ක් එකතු කර ගන්නවා අපේ සිත්මිදුව. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. ඔලිම්පික් ක්‍රීඩා උළෙලක තරඟ වලින් තුන්වන ස්ථානය ලබා ගන්නා අයට හිමිවන්නේ A රන් පදක්කමයි, B ලෝකඩ පදක්කමයි, C රිදී පදක්කමයි. B කියලා අපිට උත්තරේ ලබා දෙනවා. අපි බලමු තවත් අපර 7ක් තියෙනවා. උත්තරේ හරිද වැරදිද කියලා අපි බලමු. නැවතත් අපිට නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 15ක් එකතු කර ගන්නවා. දැන් තියෙනවා සිත්මිට ලකුණු 46ක් කියලා සටහන් වෙලා තියෙනවා. සිත්මිට දැන් අවස්ථාව තිබෙනවා කැමතිනම් අතිරේක දෙවැනි ප්‍රශ්නය ලබා ගන්න. කැමති. හොඳයි. වෙරි ගුඩ්. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන අවසාන ප්‍රශ්නය කුමක්ද කියලා. 2009 මැයි 20 දින ත්‍රස්තවාදීන් පරාජය කොට ශ්‍රී ලංකාව නැවත නිදහස ලබා ගැනීම සංකේතවත් කරමින් නිකුත් කළ මුදල් නෝට්ටුවේ අගය වන්නේ A රුපියල් 500, B රුපියල් 1000, C රුපියල් 5000. B කියලා අපිට උත්තරේ ලබා දෙන්න. අපි බලමු ඒ උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර තමයි අපිට නැවතත් ලබා දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 30ක් එකතු කරගෙන ඇයට ලැබෙන ප්‍රශ්න අවසානයේ ලකුණු 76ක් කියලා
ලකුණු පුරුවේ සටහන් වෙලා තියෙනවා. ඊළඟට ඉන්නවා අපේ විසල් පුතා. විසල් පුතාට තියෙනවා 6 වෙනි ප්‍රශ්න කට්ටලිය තුරල අපි බලමු එහෙනම් විසල්ට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා විසල් ලෑස්තිද? හොඳයි අපි බලමු එහෙනම් ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය. කුරුළු පාළුව යනුවෙන් හඳුන්වන්නේ කුමක්ද? ඒ කුරුල්ලන් වඳවී යන ප්‍රදේශය B පක්ෂීන් විසින් කා දමන ලද ප්‍රදේශය C කුඹුරේ කුරුල්ලන්ට වෙන් කළ කොටස B කියලා තමයි විසල් අපිට උත්තරය ලබා දෙන්නේ අපි බලමු විසල්ගේ උත්තරේ හරිද වැරදිද කියලා මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර බියේ උත්තේ C කුඹුරේ කුරුල්ලන්ට වෙන් කළ කොටස ලකුණු හම්බ වෙන්නේ නැහැ පළවෙනි ප්‍රශ්නෙට අපි බලමු විසල් දැන් කැමතිද කියලා අතිරේක ප්‍රශ්නයක් වෙත යමු වන්න කැමති අතිරේක එකද දෙකද extra 1 අපි බලමු එහෙනම් ඔබට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා 2021 පෙබරවාරි 4 වන දින අප විසින් සමරනු ලැබුවේ කීවැනි නිදහස් උත්සවයද A 75 වැනි නිදහස් සමරුම් උත්සවය B 72 වැනි නිදහස් සමරුම් උත්සවය C 73 වැනි නිදහස් සමරුම් උත්සවය 75 වෙනි කියන්නේ ඒ කියලා තමයි අපිට උත්තරය ලබා දෙන්නේ අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. මෙයා තමයි අපිට නිවැරදි පිළිතුර නෙමේ ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර වේ යුත්තේ C 73 වෙනි නිදහස් සැමරුම් උත්සවයේදී ලකුණු හම්බ වෙන්නේ නැහැ. අතරම ලකුණු 20ක් අඩු වෙනවා මේක අතිරේක ප්‍රශ්නයක් හින්දා. අපි බලමු ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. යකඩයක් රත් කිරීමේදී සිදුවන්නේ A ප්‍රසාරණය වීමයි B සංකෝචනය වීමයි C ආකර්ෂණය වීමයි සංකෝෂණය වීමයි B කියලා තමයි අපිට උත්තරය ලබා දෙන්නේ අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර වේ යුත්තේ A ප්‍රසාරණය වීම දෙවෙනි ප්‍රශ්නට ලකුණු හම වෙන්නේ නැහැ අපි බලමු එහෙනම් ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා ඇසල පෙරහැරේ චාරිත්‍රාංග අනුව මුලින්ම සිදු කරනු ලබන්නේ මින් කුමක්ද? A. දිය කැපීමයි B. කුඹල් පෙරහැර පැවැත්වීමයි C. කප් සිටුවීමයි A කියලා තමයි විසල් පුතා අපිට උත්තරය ලබා දෙන්නේ අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා සමිත අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ C කප් සිටුවීම අපි බලමු එහෙනම් අපේ විසල් පුතාට ඉතුරු වෙලා තියෙනවා තව එක අතිරේක ප්‍රශ්නයක් කැමතිද ලබා ගන්න කැමති හොඳයි අපි බලමු එහෙනම් දෙවැනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා හොඳට හිතලා බලලා උත්තර දෙන්න ඕනේ තැපැල් පෙට්ටියක සටහන් කර ඇති දෙයක් වන්නේ මින් කුමක්ද A ලිපි ලබා ගන්නා දිනය B ලිපියකට තිබිය හැකි වැඩිම බර C ලිපි ලබා ගන්නා වේලාව ඒ කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා නිවැරදි පිළිතුර නෙමෙයි අපිට මේ අවස්ථාවේ ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ C ලිපි ලබා ගන්න වේලාව. ඉතින් ලකුණු 30ක් අඩු වෙනවා මේක අතිරේක ප්‍රශ්නයක් හින්දා. ඉතින් ඒත් එක්කම අපේ විසල් පුතාට ලැබිච්ච ප්‍රශ්න සියල්ලම අවසන් වෙනවා. ඒ වගේම අපේ දුවල පුතාලා හැමෝම පළමු ප්‍රශ්න වටේ ප්‍රශ්න වලට උත්තර දීලා අවසන් දැන්. ඉතින් අපි බලමු දැන් දෙවන ප්‍රශ්න වටයක් තියෙනවා. තවත් අපේ හැමෝම දුවල පුතාලට අපි බලමු අපේ පළමු ප්‍රශ්න වටේ දුවල පුතාලා ලකුණු අරගෙන තියෙන්නේ කොහොමද කියලා. Alright, so we have the results of our first round of questions of ITN Satra Smart Mind Quiz program for today. And with a whopping 82 points, Chanumi has emerged victorious in our first round today. She did extremely well today. She answered all the questions correct in the first round and has emerged victorious in our first round for today. ඉතින් ලකුණු 82ක් අරගෙන අද ITN Satra Smart Mind වැඩසටහනේ පළමු ප්‍රශ්න වටේ පළමු ස්ථානයට පත්වෙච්ච අපේ චනුමි දුවට රුපියල් 3000ක මුදල් තෑගයක් තියෙනවා මගේ අතේ ITN අපි හැමෝගෙම ඉතින් ඉතාමත් හොඳට ප්‍රශ්නවලට පිළිතුරු ලබා දුන්නා අපි ITN අපි හැමෝගෙම රුපියල් 3000ක මුදල් තෑගයක් තියෙනවා අපේ චනුමි දුවට ඒ වගේම දෙවන ස්ථානයට පත්වුණේ අපේ සිත් මිදුව ලකුණු 76ක් අරගෙන ඉතින් රුපියල් 2000ක මුදල් තෑගයක් තියෙනවා ඔබට තුන්වන ස්ථානයට පත්වෙච්ච අපේ ජනති දුවට රුපියල් 1500ක මුදල් තෑගයක් තියෙනවා මගේ අතේ ITN අපි හැමෝගෙම. ඒ වගේම අපේ රන්දිර පුතා තමයි හතරවන ස්ථානයට පත්වෙන්නේ රුපියල් 1500ක මුදල් තෑගයක් තියෙනවා ඔබට. තිසරංග පුතා තමයි පස්වන ස්ථානයට පත්වෙන්නේ රුපියල් 1000ක මුදල් තෑගයක් ITN අපි හැමෝගෙම ඔබටත් තියෙනවා.
ඒවාගේම හයවන ස්ථානයට පත්වෙච්ච අපේ විසල් පුතාටත් රුපියල් දහසක මුදල් තෑගයක් තියෙනවා ITN අපි හැමෝගෙම. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ දුවල පුතාලා ලකුණු ලබා ගත්තේ පළමු ප්‍රශ්න වටේ. ඒවාගේම දැන් තවත් ප්‍රශ්න වටයක් තියෙනවා අපේ දෙවැනි ප්‍රශ්න වටේ. දෙවැනි ප්‍රශ්න වටේ අවසානයේ තමයි අපි තීරණය කරන්නේ කවුද මොන දුවද පුතාද අද ITN 4 Smart Mind වැඩසටහන ජයග්‍රහණය කරන්නේ කියලා. But before that we have to take a short commercial break. We'll be right back. Stay with us. All right, so we are all ready to tell you all about the second round of questions of ITN Satra Smart Mind Quiz program for today. But before that, we have a very special message for all of you getting ready for your scholarship examination in January. I think Paha Shishatve Nisaka Jayagena na Satra Shishatva Jayamaga Vibhaga Pura Vishesha Prakashane Didhas Visi Eka Prashapatra Katale then Nikut Vilati. I think Aragana Kiyavana Danagana Jayagana Satra Vithin Tamaye Vishesha Panividya. හොඳයි ඉතින් අපේ දෙවන ප්‍රශ්න වටේ උගලන් හැමෝටම ප්‍රධාන ප්‍රශ්න තුනක් තමයි ලැබෙන්නේ. ඉතින් අපේ චනමිදුව තමයි පළමු ප්‍රශ්න වටේ ජයග්‍රහණය කළේ. ඉතින් චනමිදුවට අවස්ථාව තිබෙනවා ඔබ කැමති ප්‍රශ්න කටලයක් තෝරගන්න. ඉතින් මේ ස්ක්‍රීන් එකේ තියෙන බෝඩ් එක දිහා හොඳට බලලා ප්‍රශ්නයක් වැරදුනොත් ආයි උඩට එනකොට වැඩිම ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් ප්‍රශ්න කටලේ තමයි තෝරගන්න ඕනේ. අපි හිතමු චනමිදුව පළවෙනි ප්‍රශ්නෙට හරියට උත්තර ලබා දුනා කියලා. එහෙම නොතින් ලකුණු 25ක් ලබා ගන්න පුළුවන්. දෙකක් තුනක් හරියට උත්තර දුනොත් තවත් ලකුණු 25 ව දෙකක් ලබා ගන්න පුළුවන්. අපි හිතමු දෙවෙනි ප්‍රශ්නේ වැරදුනොත් නෑදිගේ පල්ලෙහාට ගිහිල්ලා ලකුණු 10ක් අඩු වෙනවා. ඊළඟ ප්‍රශ්නෙට හරියට උත්තර දුන්නොත් එතන තියෙන නිමග දිගේ උඩට නැගලා ඒ අදාළ ලකුණු ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නයත් වැරදුනොත් ඒ පල්ලෙහාම ඉන්නවා තවත් ලකුණු අඩු වැඩි වීමක් සිද්ධ වෙන්නේ නැහැ. හැමෝටම තේරුණාද කොහොමද ප්‍රශ්න තෝරගන්න ඕනේ ලකුණු හම්බ වෙන්නේ කොහොමද කියලා? Right, so I think all of our little ones are ready to get started with the second round of questions of ITN Satra Smart Mind Quiz program for today, which will of course determine who the winner is of today's program. Ithin api balamu Chanumiduwe gen ahala Chanumiduwe kemathi kumana prashna katale thora gannada Devani Devani prashna katale api balamu Chanumiduwe thora gannawa Devani prashna katale api balamu ehenam Chanumiduwata labena palaweni prashnaya kumakda kiyala භාරතයේ ගීත කෝකිලාවිය ලෙස හඳුන්වන්නේ ඒ ලතා වල්පොල මහත්මියයි බී ආශා බෝස්ලේ මහත්මියයි සී ලතා මංගෙෂ්කාර් මහත්මියයි සී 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 කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ අපේ සම්මුදුව බලමු අයිගේ උත්තරේ හරිද වැරදිද කියලා වැරදි පිළිතුර තමයි අපිට පළවෙනි ප්‍රශ්නෙට ලබා දීලා තියෙන්නේ ඉතින් ලකුණු 25 එකතු කර ගන්නවා අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවැනි ප්‍රශ්නය කුමක්ද කියලා. කොළඹ පිහිටා ඇති ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ දක්නට ඇති මුදල් නෝට්ටුවේ වටිනාකම හා පැහැය පිළිවෙලින් සඳහන් පිළිතුර කුමක්ද? A. රුපියල් 5000යි රන් පැහැය B. රුපියල් 50යි නිල් පැහැය C. රුපියල් 500යි දම් පැහැය C. C කියලා තමයි අපිට චනමිදුව උත්තරේ ලබා දෙන්නේ කාලය අවසන් වුණාම බලමු උත්තරේ හරිද වැරදිද කියලා. නැවතත් අපි ඉතාමත් සාර්ථකව නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 25ක් එකතු කර ගන්නවා. තව එක ප්‍රශ්නයක් තියෙනවා ඉතුරු වෙලා. බලමු එහෙනම් අවසාන ප්‍රශ්නය කුමක්ද කියලා. අප සෞරග්‍රහ මණ්ඩලයේ ඇති ග්‍රහලෝක අතරින් වැඩිම ගුරුත්වාකර්ෂණ බලය ඇති ග්‍රහලෝකය වන්නේ A. අඟහරුය B. බ්‍රහස්පතිය C. පෘථුවියය B. B කියලා අපිට උත්තරේ ලබා දෙන අපි බලමු අයගේ උත්තරේ හරිද වැරදිද. තව තප්පර 5ක් තියෙනවා ඉතුරු වෙලා. නැවතත් අපි ඉතාමත් සාර්ථකව නිවැරදි පිළිතුර තමයි චනමිදුව ලබා දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 25ක් එකතු කර ගන්නවා. ඉතින් ඇයට ලැබිච්ච දෙවන ප්‍රශ්න වටේ සහ පළමු ප්‍රශ්න වටේ සියලුම ප්‍රශ්න වලට නිවැරදිව අපිට උත්තර ලබා දුන්නා ඉතාමත් සාර්ථකව. අපි බලමු ඉනන් ඊළඟට ඉන්නවා අපේ සිත්මිදුව. සිත්මිදුව කැමති කුමන ප්‍රශ්න කට්ටලේ තෝරගන්නද? 1 සිත්මි තෝරගන්නවා පළවෙනි ප්‍රශ්න කට්ටලේ. අපි බලමු සිත්මිට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. දකුණු ලකේ අගනගරේ ගාලුපුරේ සිරි යන ගීතේ ගානා කරනු ලබන්නේ A. නන්දා මාලනී මහත්මියයි B. මාලනී බුලත්සිංහල මහත්මියයි C. චිත්‍රා සෝමපාල මහත්මියයි C. C කියලා තමයි සිත්තිදු අපිට උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර ලබා දීලා ලකුණු 25ක් එකතු කර ගන්නවා ඇයත්. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවැනි ප්‍රශ්නය කුමක්ද කියලා. නොරොච්චෝලේ ගල් අඟුරු බලාගාරයේ රූපය දක්නට ඇති මුදල් නෝට්ටුවේ දැකගත හැකි තවත් රූපයකි A.
ලක්ෂපාන දියෑල්ල B රම්බොඩ උමග C ලංකා තිලක විහාරය. අපර හතරයි ඒ කියලා තමයි සිද්දුව අපිට උත්තරේ ලබා දෙන්න. බලමු උත්තරේ හරියද කියලා. ඔවුනි වැරදි උත්තර අපිට නැවතත් ලබා දීලා තවත් ලකුණු 25ක් එකතු කරගනව. තව එක ප්‍රශ්නයක් තියෙනවා ඉතුරු වෙලා. ලෝ වැඩිම ජනගහනයක් ඇති දූපත කුමක්ද? A ජාවා දූපත, B සුමාත්‍රා දූපත, C මැඩගස්කාර් දූපත. තවත් අපර තුනයි ඒ කියලා අපිට උත්තරේ ලබා දෙන්න. අපි බලමු හරි උත්තරේද. ඔව් අපිට හරි උත්තරේ තමයි ලබා දීලා තියෙන්නේ. තවත් ලකුණු 25ක් එකතු කර ගන්නවා. ඉතින් අපේ සිත් මිදුවත් ඇයට ලැබුණු ප්‍රශ්න තුනටම හරියට උත්තර ලබා දීලා ලකුණු 75ක් ප්‍රශ්න තුනට එකතු කරගෙන තියෙනවා. මේ ළඟට ඉන්නවා අපේ ජනදිදුව. ජනදිදුව කැමති කුමන ප්‍රශ්න කට්ටලේ තෝරගන්නද? 3 4 5 6 ඉතුරු වෙලා තියෙනවා. 3 ජනදි තෝරගන්නවා තුන්වෙනි ප්‍රශ්න කට්ටලේ. අපි බලමු එහෙනම් ජනදිට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. හෝටන් පැන්නේ පිහිට ඇති අලංකාර දියඇල්ල කුමක්ද? ඒ ඒන්ජල් ඇල්ලය, B දියලුම ඇල්ලය, C බේකර්ස් ඇල්ලය. C C කියලා ජනදුව අපිට ඉක්මනටම උත්තරේ ලබා දෙනවා. අපි බලමු ඒ උත්තරේ හරියද වැරදිද කියලා. නිවැරදි පිළිතුර තමයි අපිට ජනදුවත් ලබා දීලා තියෙන්නේ. අපි බලමු එහෙනම් දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. දැනට භාවිතයේ ඇති මුදල් නෝට්ටුවල දක්නට ඇති පොදු ලක්ෂණයක් වන්නේ ඒ ලියවැලක් දක්නට ලැබීම, B ජනාධිපතිතුමාගේ අත්සන ඇතුළත් වීම, C ඕනෑම රටකදී භාවිත කළ හැකි වීම. ඒ කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. ඔව් නැවතත් අපිට නිවැරදි පිළිතුරක් තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් ලවත් ලකුණු 25ක් ඇයත් එකතු කරගන්නවා. තව එක ප්‍රශ්නයක් තියෙනවා ඉතුරු වෙලා. අපි බලමු ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. උතුරු මැද දුම්රිය මාර්ගය දිවෙන්නේ A කොළඹ සිට අනුරාධපුරය දක්වා, B කොළඹ සිට වවුනියාව දක්වා, C කොළඹ සිට කන්කසන්තුරේ දක්වා. C C කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ. අපි බලමු කාලය අවසන් වුණාම ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 25ක් එකතු කර ගන්න. අපේ මුලින් ප්‍රශ්නවලට උත්තර දීපු දුවල තුන්දෙනාම සියලුම ප්‍රශ්නවලට දැනට අපිට හරි උත්තරේ තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් ඉතාම සතුටුයි. අපි බලමු ඊළඟට ඉන්නවා අපේ රන්දිර පුතා. රන්දිර පුතාට තියෙනවා 4 5 6 කියන ප්‍රශ්න කටල තුන ඉතුරු වෙලා. 4 4 තමයි තෝරගන්නේ රන්දිර පුතා. අපි බලමු එහෙනම් රන්දිර පුතාට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. මාසේ පෝය දිනෙන් පසු පසළොස්වක දිනේ දක්වා චන්ද්‍රයාගේ දර්ශනය A කෙමෙන් වැඩි වෙයි, B කෙමෙන් අඩු වෙයි, C එකලෙසම පවතී. ඒ කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ. අපි බලමු ඔහුගේ උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර තමයි අපිට රන්දිර පුතා ලබා දීලා තියෙන්නේ. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. මනම්පිටියේ පැරණි සහ නව පාලම දැකගත හැකි මුදල් නෝට්ටුව වන්නේ A රුපියල් 20, B රුපියල් 10, C රුපියල් 50. C C කියලා අපිට උත්තරේ ලබා දෙන්න. අපි බලමු ඔහුගේ උත්තරේ හරිද වැරදිද කියලා. රන්දිර පුතාට හරි උත්තරේ තමයි ලබා දීලා තියෙන්නේ. තවත් ලකුණු 25ක් එකතු කරගන්නවා. එහෙනම් ඔබට ලැබෙන අවසාන ප්‍රශ්නය මෙන්න. පහත රටවල් අතරින් කුඩාම රට කුමක්ද? A වතිකානුව, B සිංගප්පූරුව, C ශ්‍රී ලංකාව. ඒ කියලා තමයි රන්දිර පුතා අපිට උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු කාලය අවසන් වුණාම ඔහුගේ උත්තරේ හරිද වැරදිද කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 25ක් එකතු කරගෙන රන්දිර පුතාත් ඔහුට ලැබිච්ච ප්‍රශ්න තුනටම හරියට උත්තර ලබා දීලා තියෙනවා. මීළඟට ඉන්නවා අපේ තිසරංග පුතා. තිසරංගට ඉතුරු වෙලා තියෙනවා ප්‍රශ්න කට්ටල 5 හෝ 6. කැමති කුමකටද? 5. හොඳයි. තිසරංග තෝරගන්නවා 5වෙනි ප්‍රශ්න කට්ටල. අපි බලමු එහෙනම් තිසරංග පුතාට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. බොහෝ කාර්යයන් සඳහා එකම දේ භාවිත කිරීම යන අදහස දෙන ප්‍රස්තාව පිරුලවන්නේ A ගමරාළගේ වංගෙඩිය වගේ, B සෙක්කුවේ බැඳ හරකා වගේ, C ආනි හත් දෙනාගේ කැඳ හැලිය වගේ. මේ
අපිට B කියලා තමයි උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු කාලය අවසන් වුණාම හරි උත්තරේ කුමක්ද කියලා. නිවැරදි පිළිතුර නෙමෙයි මේ අවස්ථාවේ අපිට ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ A ගමරාලගේ වං ගෙඩිය වගේ. අපි බලමු එහෙනම් තිසරංග පුතාට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. රුපියල් 5000 මුදල් නෝට්ටුවේ දැකගත හැකි රූපයකි. A වික්ටෝරියා වේල්ල, B කැනියොන් වේල්ල, C කොත්මලේ වේල්ල. ඒ කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ B කැනියොන් වේල්ල. තව එක ප්‍රශ්නයක් තියෙනවා ඉතුරු වෙලා. අපි බලමු එහෙනම් තිසරංග පුතාට ලැබෙන අවසාන ප්‍රශ්නය කුමක්ද කියලා. සමන් ගිරමත පිහිටු වූ බුදුරජාණන් වහන්සේගේ වම් සිරිපා සටහනේ ඇති මඟුල් ලකුණු ගණන වන්නේ A 80කි, B 32කි, C 108කි. B කියලා අපිට උත්තරේ ලබා දෙන්න. අපි බලමු තව තප්පර 5ක් ඉතුරු වෙලා තියෙන උත්තරේ හරියට වැරදිද කියලා අපි බලමු. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන. නිවැරදි පිළිතුර විය යුත්තේ C 108කි. ඉතින් ඒත් එක්කම තිසරංග පුතාට ලැබෙන ප්‍රශ්න තුන අවසන් වෙනවා. තව එක පුතෙක් ඉන්නවා. ඒ තමයි අපේ විසල් පුතා. විසල්ට ඉතුරු වෙලා තියෙනවා 6 ප්‍රශ්න කට්ටලය. අපි බලමු එහෙනම් විසල්ට ලැබෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. ගුරුවරු කිසිම විට සතුටු නොම වෙති තැලුමට හොඳින් එය සිහිකොට වැරදි නොකරන් තැලුම් කෑමට. ඉහත සඳහන් කවිය ඇතුළත් ග්‍රන්ථය වන්නේ A සිරිත්මල්දම, B සුභාෂිතය, C ලෝවැඩ සඟරාව. B කියලා විසල් පුතා අපිට උත්තරය ලබා දෙන. අපි බලමු ඔහුගේ උත්තරේ හරිද වැරදිද කියලා. සමේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන. නිවැරදි පිළිතුර විය යුත්තේ A සිරිත් මල්දම. ලකුණු 10ක් අඩු වෙනවා නෑදිගේ පල්ලෙහාට ගිහිලා. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. ප්‍රශ්නෙට හරියට උත්තර දුන්නොතින් ඉනිමගේ දිගේ උරට නැගලා ලකුණු 20ක් එකතු කරගන්න පුළුවන්. පැරණි ආරුක්කු දුම්රිය පාලමේ රූපය දක්නට ඇති මුදල් නෝට්ටුවේ වටිනාකම කීයද? A රුපියල් 500යි, B රුපියල් 50යි, C රුපියල් 1000යි. ඒ කියලා අපිට උත්තරේ ලබා දෙන්න. බලමු හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ B රුපියල් 50යි. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන අවසාන ප්‍රශ්නය කුමක්ද කියලා. පහත සඳහන් දින අතරින් ඔක්තෝබර් 31 වැනිදාට යෙදී ඇත්තේ A ලෝක සකසුරුවම් දිනයයි, B එක්සත් ජාතීන්ගේ දිනයයි, C ලෝක ජනවාස දිනයයි. C කියලා තමයි විසල් පුතා අපිට උත්තරේ ලබා දෙන්නේ. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ A ලෝක සකසුරුවම් දිනයයි. ඉතින් ඒත් එක්කම අපේ දුවල පුතාලා හැමෝම දෙවන ප්‍රශ්න වාටේ ප්‍රශ්න වලට උත්තර දීලා අවසන් කළා. ඉතින් දැන් තියෙන්නේ අද ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ජයග්‍රහණය කරලා තියෙන්නේ කවුද කියලා බලන්න. So all of our girls and boys have really successfully and very well answered all their questions for today. So we're going to see who the winner is in fact of today's ITN Satra Smart Mind quiz program coming up next. Welcome back. You're here with us at the ITN Satra Smart Mind quiz program and we have just concluded both of our first round and second round of questions and we're just about to see who the winner is of today's program. But before that we have a very special message for all of you. Mevara Shishyatva Vibhagayata peni sitena dudaruwanta ithan wedagat vishaya karunu rashiyak saha ilakka prashna dahasakata adhika pramanayak sahita Shishyatva Satra vishesha vibhaga kalapa patra deka dan laba ganna puluwan. Ithin ara ganna kiyawanna danaganna jayaganna satra wetin තමයි ඒ විශේෂ පණිවිඩය. Right. So we have the results and of course we have the winner of today's program. So with a whopping 157 points, Chanumi has emerged once again victorious in our second round as well. So that means she is a winner of today's ITN Satra Smart Mind Quiz program. ඉතාම විශේෂයි Chanumi දුව පළමු ප්‍රශ්න වාටේ වගේම දෙවන ප්‍රශ්න වාටේ ප්‍රශ්න සියල්ලටම නිවැරදිව පිළිතුර ලබා දීලා තමයි ලකුණු 157ක් අරගෙන අද දිනේ ජයග්‍රහණය කරලා තියෙන්නේ ITN Satra Smart Mind වැඩසටහන. ඉතින් මම ඉතාම ගෞරවයෙන් ආරාධනා කරන්නට කැමති සතර සමූහ සේවාවේ සභාපති වගේම
එහෙම සතර ප්‍රධාන කතෘ අපේ චන්දසෝම පෙරේරා මහත්තයාට වේදිකාවට එන්න කියලා අපේ චානමි දුවටත් එන්න කියනවා රුපියල් දසදහසක මුදල් තෑගයක් තියෙනවා සතර ආයතනයෙන් අපේ චානමි දුවට අද ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ජයග්‍රහණය කළා අපේ චානමි දුවට ඉතින් චන්දසෝම පෙරේරා මහත්තයා අතින් තෑග්ග ගන්න අතරතුරේ වගේම අපේ අනිත් දුවල පුතාලා හැමෝටම තෑගි භෝග ගොඩක් එක තමයි අපේ චන්දසෝම පෙරේරා මහත්තයා අද ITN එකට ඇවිල්ලා ඉන්නේ Well, as we say, a very big thank you to Mr. Pereira for joining us today. We too have some gifts for the little ones who have emerged victorious today. I think other than ITN Sathra Smart Mind, where is it? Hana Jai Grahane Kalape Chanami Duata, Rupial Pandahasaka Mudal Tiagaki and ITN Apihamo Gemma. ඉවගේම අද දෙවන ස්ථානයට පත්වලා තිනු අපේ සිට්නි දුව ලකුණු 151ක් අරන් සිට්නිටත් රුපියල් 3000ක මුදල් තෑගයක් තියෙනවා ITN අපි හැමෝගෙම. ඉවගේම අපේ ජනති දුව තමයි තුන්වන ස්ථානයට පත්ුනේ ලකුණු 145ක් අරගෙන රුපියල් 2000ක මුදල් තෑගයක් තියෙනවා අපේ ජනති දුවටත්. ඉතින් මේ දුවලා තුන්දෙනාම දෙවන ප්‍රශ්න වටේ ප්‍රශ්න සියල්ලටම ඉතාමත් හොඳට හරියට උත්තර දීලා තමයි පළමු දෙවන සහ තුන්වන ස්ථානවලට පත්ුනේ. So with that we have actually come to the end of today's program I think obath kemathi nam me ape duwala putala wage ITN sathara smart mind wedasathana ta apith ekek ekathu wenna obatath puluwan onema sathara puwath patak aragena hitibena coupon pata purawala sathara ayathanata ewothin obatath puluwan ITN sathara smart mind wedasathana me duwala putala wage taranga karuwa koho taranga karyayak banata Well, with that, we have actually come to the end of our program today. We do hope you enjoy the program and we hope you learn something new and we hope that you will join with us next week as well. So we want to wish you a wonderful week ahead and we will catch you next week with another program of ITN Sathra Smart Mind.